ඉතින් ගෑනු ළමයෙක් නම් ලස්සන දිග කොණ්ඩයක් නේද ඕනේ. ඔයා පිරිමි ළමයෙක් නම් ඔයාගේ කොණ්ඩේ ඉස්සරහා තට්ටේ වගේ පෑදිලාද? කොණ්ඩේ යනවද? කලබල වෙන්න එපා. ඒකට දැන් අලුත් ට්‍රීට්මන්ට් තියෙනවා. ඉතින් එක එක ෂැම්පු වර්ග, එක එක සීරම්, ටැබ්ලට් බීලා එපා වෙලාද ඉන්නේ. මේ වීඩියෝ එක දිගටම බලන්නකෝ. ඇත්ත තමයි ඔය ඔක්කොම බොහොම තාවකාලික විසඳුම්. හොඳ කොණ්ඩයකට හොඳ පෝෂණයක් ඕනේ, ඇතුළාන්තයෙන් වෙන්න ඕන පෝෂණයක්. අපි ඒකට කියනවා හැම ඇතුළට පෝෂණය දෙන්න ඕනේ කියලා. ඉතින් අපේ කොණ්ඩේ හැම කියන්නේ ස්කැල්ප් එක, ස්කැල්ප් එක ඇතුළට පෝෂණය දෙන එක තමයි හෙයාර් ලොස් වල හොඳම ට්‍රීට්මන්ට් එක වෙන්නේ. PRP, PRF, exosomes, hair botox, hair fillers ඔය තියෙන්නේ අලුත්ම දේවල්. ඒ ඔක්කොම අර්ලි ස්කින් කෙයාර් එකේ තියෙනවා. ඉතින් ඇවිල්ලා හරියට කොණ්ඩේ ට්‍රීට්මන්ට් එකක් කරගන්න. මේ බිෆෝර් ඇන්ඩ් ආෆ්ටර් බලලා ඉන්නකෝ. එතකොට පොඩි අදහසක් ගන්න පුළුවන් මෙතන මොකද වෙන්නේ කියලා.